මගේ නම ශානියා. මම ඉන්නේ හැටන් වල ඉඳලා. මම කේක් හදන්න ගොඩාක් ආසාවෙන් තමයි කේක් හදාගෙන ඉන්නේ. හැටන් වල දැනට මම ෂා කේක්ස් කියලා පොඩි කේක් ෂොප් එකක් කරගෙන යනවා. ඒ අතරට මේ Instagram එකේ මෙහෙම ඇඩ් එකක් දැකලා මගේ දුව තමයි ඒක කිව්වේ. මෙහෙම එකක් තියෙන කියලා. ඊට පස්සේ මම කෝල් කරලා කතා කරපුවාම මිස් කිව්වා මට ක්ලාස් එකට එන්න කියලා. දිනාටක පන්තියක් මෙහි මම ආරම්භ කරලා මෙහි ක්ලාස් එක කරගෙන ගියා. චෙෆ් අසංක කරුණාවෙන් හොඳ පැහැදිලිව අපිට තේරුම් නැති දෙයක් අහපුවාම හොඳට කියලා දුන්නා. හැටන් වගේ දුෂ්කර පළාතක දැනගෙන හිටියේ නැති ගොඩක් ඩිසයින්ස්. ඒ කියන්නේ කේක් එකක් ඩෙකරේෂන් එකක් කරන විදිහ මම ගොඩක් වැදගත් විදියට හරි ආසාවෙන් ඒ ටික ඉගෙන ගත්තා. ඒන්ජල්ස් කේක්ස් ආයතනයට මම ගොඩක් ස්තුතිවන්ත වෙනවා. කුමාරි මිස්ටත් මම ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම ස්ටාෆ් එකත් අපිත් එක්ක බොහොම සුහදශීලී ඒන්ජල්ස් කේක්ස් ආයතනයට ස්තුතියි.